could be us. So back to what I was saying. Could be us. සාධන පිළිගන්න ලැසියා YouTube channel එකට හැම කෙනෙක්ම. ඉතින් අද කතා කරන්නේ කොහොමද ඔන්ලයින් චෙස් ප්ලේ කරන්න කියලා. ඉතින් එහෙනම් ඉතින් අපි ඉක්මනට යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ තියෙන browser එක හරි එහෙම නැත්නම් Google browser එක හරි open කරගෙන මෙතන search bar එකට search කරන්න LASIYA කියලා. ඉතින් LASIYA කියලා search කරන්න. එහෙම නැත්නම් මම description එකේ දාලා තියෙන link එක ඒකෙත් ඔයාලට යන්න පුළුවන් LASIYA website එක. මෙහෙම සර්ච් කරලා ගියාට පස්සේ මේ විදිහට ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන උඩින් link එක ක්ලික් කරන්න. ඊට පස්සේ උඩින් link එක ක්ලික් කරපු ගමන් ඔයාලට කෙලින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ link එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට කෙලින් බලා ගන්න පුළුවන් LASIYA website එකට. ඉතින් ඔයාලා ඊට පස්සේ කෙලින් වෙනවා LASIYA website එකට. ඉතින් LASIYA ගැන කිව්වොත් LASIYA කියන්නේ ඔන්ලයින් ප්ලේ කරන්න පුළුවන් අපිට ඔන්ලයින් චෙස් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් අනිත් කට්ටියත් එක්ක. ඒ වගේම ටූර්නමන්ට් මේ LASIYA එකේ ටූර්නමන්ට්ස් තියෙනවා. ඉතින් මේ ටූර්නමන්ට්ස් ප්ලේ කරලා වින් කරලා අපිට ගිෆ්ට්ස් දිනා ගත්තා. ඉතින් ඒ වගේම මේ ටූර්නමන්ට්ස් අපිට මේ වොච් කියන එකේ හරහා මේ LASIYA TV කියන එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙහෙම යටට යද්දි ඔයාලට පේනවා ඇති දැන් ප්ලේ කරන කට්ටිය කියන්නේ ටූර්නමන්ට්ස් ප්ලේ කරන කට්ටියව මේ විදිහට ඔන්ලයින් අපිට බලා ගත්තා. ඉතින් මේ ඉතින් ඔයාලට පේනවා ඇති මේ සයිඩ් එකේ දැනට LHS එකේ ප්ලේයර්ස්ලා කී දෙනෙක් ඉන්නවද? ඒ වගේම දැනට ප්ලේ කරන කීයක්ද කියලා මේ විදිහට ඔයාලට බලා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා LHS ප්ලේ කියන එකක්. ඉතින් මේ ප්ලේ එකේ අපිට කැමති ගේම් එකක් හදාගත්තා. ක්‍රියේටර් ගේම් කියලා ගිහිල්ලා ඔයාලට මේ විදිහට කැමති එකක් දාලා එක් කළුද සුදුද ඔය විදිහට මේ කැමති එකක් දාලා ඔයාලා කැමති සෙකන්ඩ් ගානක් දාලා හදාගත්තා. ඒ වගේම කැමති ටූර්නමන්ට්ස් තියෙන වෙලාවෙ ඔයගේ ප්ලේ කෙනෙක් හරහා බලාගත්ත එක පසල්ස් තියෙනවා. ඉතින් මේ පසල්ස් ඩෑෂ්බෝඩ් ඔය විදිහට ගොඩක් ඒවා තියෙනවා. වගේම අපිට ඉගෙන ගන්න පුළුවන් චෙස් බේසික් ගැන සහ ප්‍රැක්ටිස් කොහොමද චෙස් ස්ටඩි ඔය වගේ ගොඩක් දේවල් ඉගෙන ගත්ත හැකි ලර්න් ගිහිල්ලා. ඉතින් ඔය වගේ වොච් කියන එක මම කලින් කිව්වා වගේ LHS TV අපිට බලන්න ඉන්න පුළුවන් ඔයාලා. ඒ වගේම ස්ට්‍රීම් කෙනෙක් චෙස් ප්ලේ කරනවද ඒක මේ බලාගත්ත හැකි ඒක වීඩියෝ ලයිබ්‍රරි ගිහිල්ලා බලන්න පුළුවන්. ඒ වගේම ඒ ගොඩක් හැකියාව තියෙනවා අපිට LHS ටූර්නමන්ට් ප්ලේ අනිත් ප්ලේ කරන අපිට බලන්න. ඒ වගේ කමියුනිටි මේ විදිහට තියෙනවා. ඒ වගේම ටූල්ස් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා බලන්න ඉතින් මේ මොකක්ද කියලා. ඉතින් මෙතන තියෙනවා 1 කියලා. ඉතින් 1 එකතු කිරීම බිංදුව කියලා. ඒ කියන්නේ මෙහෙම තියෙනවා. ඉතින් බුලට් කියලා ඒ කියන්නේ මෙතන එකක් කියලා තියෙන්නේ 1 මිනිත්. ඉතින් ඒ කියන්නේ අපිට 1 මිනිත් කාලයක් ඇතුළත චෙස් ගේම් එකක් ප්ලේ කර හැකියි. මේ වගේ කාලය දාලා තියෙනවා. නැත්නම් කස්ටම් ගිහලා අපිට කැමති කාලයක් මේ කාලය අන්ලිමිටඩ් දාලා ටයිම් එක අන්ලිමිටඩ් දාලා අපිට කැමති දේ හදාගත්තා. ඒ වගේම අපිට අලුත් එක ප්ලේ කරන්න පුළුවන් එයාගේ ID ඒක ගහලා ඒ වගේම අපේ කම්පියුටරේ හරි ඔයාලගේ ෆෝන් එකත් එක්ක හරි ප්ලේ කරන්න. ඉතින් මේක කම්පියුටරේනොත් සයින් ඉන් වෙන්න පුළුවන් මේකට. ඒ වගේම ෆෝන් එකනොත් සයින් ඉන් වෙන්න පුළුවන්. එතන සයින් ඉන් වෙන්නේ කොතනද කියලා කිව්වොත් මෙතන තියෙනවා මගේ නම. ඉතින් මෙතන තමයි මම දැන් සයින් ඉන් වෙලා ඉන්නේ. ඉතින් මෙතනින් තමයි මම සයින් අවුට් මම දැන් සයින් ඉන් වෙලා ඉන්නේ. ඒ නිසා තමයි මෙහෙම පෙන්නන්නේ. ඉතින් මේකට ආවට පස්සේ ඔයාලා සයින් ඉන් වෙන්න. එහෙම නැතුව ඔයාලට මේක කිසි මැච් එකක් ප්ලේ කරන්න බෑ. ඉතින් ප්‍රොෆයිල් එක පැත්තට ගිහිල්ලා අපි මැච් ප්ලේ කරලා තියෙන දවස් මැච් පැරදිලා තියෙනවද ඔය වගේ ගොඩක් දේවල් මම බලාගත්තා. ඉතින් මම මේක එච්චර ප්ලේ කරලා නැහැ මැච්. ඉතින් මම මැච් එච්චර ප්ලේ කරලා නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් අනිවාර්යයෙන්ම චෙස් ගැන නොලෙජ් එකක් ගන්න. ඉතින් එතකොට ඔයාලට පේනවා දැන් මෙන්න මෙතන මේ හැම එකක් තියෙනවා. ඉතින් මේක ඔබලා ඔයාලට පුළුවන් කැමති කලර් එක. ඒ කියන්නේ white කලර් එක හෝ black කලර් එක. ඉතින් මම white දාගන්නේ මොකද අභ්‍යාස වලට හොඳ නිසා. ඉතින් මම black එක දානවා. ඉතින් දැන් මම ඔයාලට ප්ලේ කරලා පෙන්නන්නම් කොහොම මේ චෙස් ගේම් එක විනාඩි දෙකක. ඉතින් මෙතන ගිහලා කැමති එක සිලෙක්ට් කරලා ඔයාලට පුළුවන් මැච් එක ප්ලේ කරන්න. ඉතින් දැනට මම ප්ලේ කරන්න විනාඩි දෙකක විතරයි මොකද වීඩියෝ එක දික් වෙන නිසා. ඉතින් මේක උඩ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා ක්ලික් කරනවා මැච් එකට. ඉතින් මතක් කරනවා චෙස් ගේම්ස් ප්ලේ කරන්න ආසයි නම් ආස කෙනෙක් ඉන්නවා අනිවාර්යයෙන් යාට මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එක දාන්න අවුත් කරන්න එපා. ඒ වගේම මේ
මේ විදිහට ඔයාලට බලාගන්න පුළුවන් ඉතින් ටෙස්ට් ප්ලේ කරන තැන. ඉතින් අපි කාත් එක ප්ලේ කරන්න කියලා මෙහෙම හැප්ට කියලා නම් ගත්ත හැකි. ඒ වගේම අපේ මම සිලෙක්ට් කරපු ටයිම් එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම දැක්කනේ මම දැන් මේ මැච් එක ඇදෙන්න තුනා මේ මැච් එක ආයෙ එකක් අදින්න දෙනවා මැච් එක අදින්න බැරුව වෙනවා. ඉතින් ඔයාලට මෙහෙම ගිහිල්ලා යාගේ නමුන ටික වෙලක් ඉඳි යාගේ විස්තර බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කොච්චර ප්ලේ කරලා තියෙනවද ඒ වගේ බලා ගන්න පුළුවන්. ඒ වගේම කලින් මැච් ප්ලේ කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම ඕනනම් අපිට මට පුළුවන් යාත් එක චැලෙන්ජ් එකක් දාන්න. ඒ වගේම යා chat room එකේ ගිහිල්ලා chat room එක මේ විදිහට බලා ගන්න පුළුවන්. chat room එකට ගිහින් message දාන්න පුළුවන්. ඉතින් ඒ වගේ ගොඩක් කරා ඉතින් ඒ වගේම ඔය ටික තමයි කරපුවා. ඉතින් මම හිතනවා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් channel එක subscribe කරන්න. ඒත් එක්කම මේ වීඩියෝ හොඳ නම් අනිවාර්යයෙන්ම like කරන්න කියලා එනවා. ඒ වගේම ඊළඟට ගෙන්න වෙන වීඩියෝ එකක් මොකක්ද කියලා අනිවාර්යයෙන්ම ඔයාලා කමෙන්ට් කරන්න.